අයිබෝවන් සිළුම දෙනාට මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්න යන්නේ 2019 ICT අලුත් සිලබස් එකට අධ්‍යාපන අමාත්‍යාංශය විසින් නිකුත් කරපු මොඩල් පේපර් එක. හරි. අලුත් සිලබස් එකෙන් විභාගයේ ඉස්සෙල්ලාම ලියන්න ඉන්න ළමයෙක් නම් 2019 මම හිතනවා මේ පේපර් ඩිස්කෂන් එක ගොඩක් වැදගත් වෙයි කියලා. මම දන්න තරමින් මේකට තාම මාකින් ස්කීම් එකක් රිලීස් කරලා නැහැ. ඒක නිසා මේකට මම කියන උත්තර 100%ක් හරි කියලා කියන්න බෑ. මේක නිකන් ජෙනරල් ගයිඩ්ලයින් එකක් විතරයි. පුළුවන් වුණොත් මම ව්‍යුහගත රචනා සහ රචනා කොටසත් මම කරන්නම් විභාගයට කලින්. නමුත් මගේ ප්‍රධාන අරමුණ අඩු ගානේ MCQ පේපර් එකවත් ඉවර කරලා වීඩියෝ එක කරලා ඩිස්කෂන් එකක් දාන්න. රයිට්. ඩිස්කෂන් එක පටන් ගන්න කලින් මේ වීඩියෝ එක යටින් ඔයගොල්ලන්ට ඇති ලින්ක් එකක් මේ පේපර් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි. පේපර් එක ඩවුන්ලෝඩ් කරගෙන වීඩියෝ එක ඩිස්කෂන් එක බලන්න කලින් ඔයගොල්ලෝ පේපර් එක කරලා ඉන්න. හරි. පැය දෙකක් හරියට ටයිම් අරගෙන සද්ද බද්ද නැති තැනකට ගිහිල්ලා ගෙදර කට්ටියට කියන්න කරදර කරන්න එපා පේපර් එකක් කරනවා කියලා. හරියට පැය දෙකක් අරගෙන පේපර් එක කරන්න. කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක බලන ගමන් තමුන් ලියපු උත්තරවල හරි වැරදි බලා ගන්න. හරි. එතකොට මං කියන උත්තර ඇත්තටම සමහර විට වැරදි වෙන්න පුළුවන්. මොකද මේකට තාම ගයිඩ්ලයින් එකක් දීලා නැහැ. මාකින් ස්කීම් එක රිලීස් වෙලා නැහැ. ඒක නිසා ඔයගොල්ලෝ හිතනවා නම් මම කියන උත්තරේ නෙවෙයි ඒක වෙන එකක් කියලා ඔයගොල්ලෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකට යටින් කමෙන්ට් එකක් දාන්න. හරි. එතකොට අපිට පුළුවන් ඒක ඩිස්කස් කරන්න අනික් කට්ටියත් එක්ක. හරි. වැඩි වෙලා නාස්ති කරන්නේ නැතුව අපි එහෙනම් පේපර් එක ඩිස්කස් කරන්න පටන් ගමු. පළවෙනි ප්‍රශ්නේ ඇනලිටිකල් එන්ජිම හොයාගත්තේ කවුද? ඔයගොල්ලෝ දැන් මේ වගේ ප්‍රශ්න අනන්තවත් කරලා ඇති. හරි. හොඳම දේ විභාගයට යන ළමෙක් නම් දැන් ඔයගොල්ලෝ දන්නවා A-level ICT සිලබස් එක පුරාම එක එකක් කට්ටිය හොයාගත්ත කෙනාගේ නම සහ හොයාගත්තේ මොකද්ද ඒ වර්ෂය ආදී දේවල් ගොඩාක් තියෙනවා. හරි. ඒතර ඒ ටික ඔක්කොම ඔයගොල්ලන්ට පුළුවන් නම් මෙන්න මේ වගේ data sheet එකකට ගන්න ඒක මං හිතනවා ගොඩක් දුරට ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. හේතුව තමයි මේ වගේ ප්‍රශ්නයක් අහපුවාම තමුන් ගාව මේ වගේ සමරයිස් කරගත්ත data sheet එකක් නැත්තම් වෙන්නේ පොත් පෙරලා ඒ නම හොයන එක. හරි. හොයලා ඒක වෙරිෆයි කරගන්න. මොකද අපි කාටවත් මේ ටික ඔක්කොම එක සැරේ මතක තියාගන්න හැකියාවක් නැහැ සහ අවශ්‍යතාවයකුත් නැහැ. හරි. ඒ නමුත් විභාගයට යන ළමයෙක්ට මේක අත්‍යවශ්‍යයි. ඒක නිසා මම මේ දැනට මේක බ්‍රීෆ් සමරයිස් ඩොකියුමන්ට් එකක් මම හදපු එකක්. ඇත්තරම මේක ගොඩ කාලයකට කලින් මම ක්ලාස් කරද්දි මේක ගොඩක් දැන් අප්ඩේට් වෙන්නේ. මොකද අවුරුදු 4-5කින් මම මේක අප්ඩේට් කරලා නැහැ. හරි. ඒක නිසා නමුත් ඔයගොල්ලන්ගේ ඩොකියුමන්ට් එකක් හදාගන්න මම මේක යටින් වීඩියෝ එක යටින් මම ලින්ක් එකක් දාන්නම් මේක ඩවුන්ලෝඩ් කරගන්න. මේ වගේ ඩොකියුමන්ට් එකක් මම ගොඩක් දුරට ළමයින්ට රෙකමෙන්ඩ් කරනවා හදාගෙන යන්න කියලා වගුවක් ගහලා අවුරුද්ද ඉන්වෙන්ෂන් එක මොකද්ද ඒක හොයාගත්ත කෙනාගේ නම මොකද්ද සහ ඒකේ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් තියලා දාගන්න. හරි. එතකොට ICT සිලබස් එක පුරාවටම කාගේ හරි නමක් දැක්කොත් මොකක් හරි අලුත් දෙයක් දැක්කොත් අවුරුද්දක් දැක්කොත් ටක් ගාලා මේ වගුවට ඔයගොල්ලෝ ඇඩ් කරගන්න. හරි. එතකොට විභාගයට කිට්ටු වෙනකොට ඔයගොල්ලන්ට මේ වගේ ප්‍රශ්න වලට එනකොට ටක් ගාලා උත්තරේ හොයාගන්න පුළුවන් සහ මේ වගේ දෙයක් කරන එකෙන් ඔයගොල්ලන්ට ඒක මතක හිටිනවා. හරි. පුළුවන් නම් බිත්ති එක ගහලා තියන්න නිතර පේන තැනක. එතකොට ඔයගොල්ලන්ට නිතර දකිනකොට මේ වගේ දේවල් ඉබේම ඔලුවට යනවා. අමුතුවෙන් කටපාඩම් කරන්න දෙයක් නැහැ. හරි. අනික් කාරණේ තමයි MCQ කියන්නේ ලකුණු ඇහිදන එක. හරි. ඒ කියන්නේ ලකුණු එකතු කරන එක. එක එකතු කරන එක. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් ඇත්තරම කියනවා නම් ලේසියෙන්ම ලකුණු ගන්න පුළුවන් ප්‍රශ්නේ. ඉතින් මේ වගේ ඒවා මග ඇරුණොත් ඔයගොල්ලන්ට එන සාමර්ථ්‍යය අඩු වෙන්න පුළුවන්. A එක B එක වෙනවා, B එක C එක වෙනවා. අන්න ඒ වගේ. හරි. ඒක නිසා පුළුවන් තරම් මේ වගේ ප්‍රශ්න මග අරින්න එපා. ලේසියෙන් ලකුණු ගන්න තියෙන ප්‍රශ්න කරගන්න. මම මේ වගුව දාන්නම් ලින්ක් එකක් පල්ලෙහෙන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ වගුවක් හදාගන්න, ෆෝන් එකේ ෆොටෝ එකක් ගහලා තියාගන්න, ඩොකියුමන්ට් එක දාගන්න, බලා ගන්න පුළුවන්. right. එතකොට ප්‍රශ්නේ ඇනලිටිකල් එන්ජිම කවුද හොයාගත්තේ? ඇනලිටිකල් එන්ජිම හොයාගත්තේ චාල්ස් බෙබේජ්. උත්තරේ අංක 2. දෙවෙනි ප්‍රශ්නේ. අතීතයේ නිපැවූ පරිගණක සම්බන්ධයෙන් සත්‍ය වන්නේ පහත් සඳහන් කුමන වගන්තියද? 1. Okay, don't show. හරි. අතීතයේ නිපැවූ පරිගණක සම්බන්ධයෙන් සත්‍ය වන්නේ පහත් සඳහන් කුමන වගන්තියද? 1. ට්‍රාන්සිස්ටර් පළමු පරම්පරාවේ පරිගණකවල භාවිත කරන ලදී. අපි දන්නවා ඒක වැරදි. හේතුව තමයි පළමු පරම්පරාවේ භාවිත වුණේ වැකියුම් ටියුබ්ස්. හරි.
මේ ප්‍රශ්නය ඇතරම මේ හිස්ට්‍රී of කම්පියුටර් සයන්ස් කියන කොටස ඇතරම බොහොම සරල දෙයක්. මේවා ඇතරම කටපාඩම් කරන්න අවශ්‍ය දේවල් නෙවෙයි. මේකට ඇත්තරම ඔයගොල්ලන්ට හොඳ රෙෆරන්ස් ගයිඩ් එකක් තමයි මෙන්න මේ ඩොකියුමන්ට් එක, වෙබ්සයිට් එක. මම මෙන්න මේ වෙබ්සයිට් එකේ URL එක දාන්නම්. මේකේ සාමාන්‍ය first generation to 5th generation එනකම් brief history එකක් තියෙනවා. මම හිතනවා මේකේ ඔක්කොම විස්තර ඔයගොල්ලන්ට අවශ්‍ය ටික තියෙනවා. හරි. ඒක නිසා මම මේක මේ වෙබ්සයිට් එකේ link එකකුත් පල්ලෙහින් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට මේකත් පොඩ්ඩක් රෙෆරන්ස් කරන්න පුළුවන්. හරි. එතකොට අපි දන්නවා පළවෙනි උත්තරේ වැරදි. හරි. දෙවෙනි එක පළමු පරම්පරාවේ පරිගණකවල ක්‍රමලේඛ භාෂා ලෙස ඇසෙම්බලි භාවිත කරන ලදී. ඒකත් වැරදි. පළමු පරම්පරාවේ පරිගණකවල ඇත්තටම භාවිත වුණේ මැෂින් ලැන්ග්වේජ්. හරි. ඇසෙම්බලි කියන්නේ මැෂින් ලැන්ග්වේජ් එකක් නෙවෙයි. ඇත්තටම ඒක මැෂින් ලැන්ග්වේජ් එකක් හැටියට ගණන් ගන්න බෑ. මැෂින් ලැන්ග්වේජ් එකක් නෙවෙයි කියන්න බෑ. ඒක නිසා අපිට ඒක දෙවෙනි උත්තරෙත් වැරදි හැටියට සලකන්න වෙනවා. හරි. 3 රික්ත නල වැකියුම් ටියුබ් දෙවන පරම්පරාවේ පරිගණකවල භාවිත කරන ලද නැහැ. වැකියුම් ටියුබ් පාවිච්චි වුණේ පළවෙනි ඉස්සල්ලාම් පරිගණකවල තමයි ඒක පාවිච්චි වුණේ. 4 අනුකලිත පරිපත්ත ඉන්ටිග්‍රේටඩ් සර්කිට්ස් දෙවනි පරම්පරාවේ පරිගණකවල භාවිත කරන ලද. ඔව් ඒ උත්තරේ හරි. හරි. IC පාවිච්චි කරේ third generation computers වල. 5 දෙවැනි පරම්පරාවේ පරිගණකවල ඇසෙම්බලි භාෂා ක්‍රමය ක්‍රියාත්මක කළ නොහැන. කිසිම ප්‍රශ්නයක් නැහැ. දෙවැනි third generation computers වල ඇසෙම්බලි භාෂාව ක්‍රියාත්මක කරන්න පුළුවන්. හරි. එතකොට හොඳටම ගැලපෙන හරිම උත්තරේ තමයි 4. එතකොට දෙවෙනි එකට උත්තරේ 4. 3 නිකිලයක් බිටු 8කින් නිරූපණය කරයි නම් 86හි දෙකෙහි අනුපූරකය කුමක්ද? හරි. 86 ධන 86යි මෙතන දීලා තියෙන්නේ. එතකොට දෙකෙහි අනුපූරකය කියන්නේ 86 normal දෙකේ පාදයට හරවපුවාම. හරි. 86 දෙකේ පාදයට හරවපුවාම මේකට එන උත්තරය ඇවිල්ලා 1. හරි. එච්චරයි. නමුත් මේක ඍණ 86 වුණා නම් මේක සම්පූර්ණයෙන් වෙනස්. හරි. ඍණ 86 දෙකෙහි අනුපූරකයෙන් හදන්නේ කොහොමද කියන එක ඔයගොල්ලෝ බලන්න මගේ logic gate video set එක. ඒකේ මම මුල් හරියේ ඔය number 2's complement 1's complement හොඳට කියලා දීලා තියෙනවා. හරි. ඒක නිසා මම ඒකට ආයෙ වෙලාව නාස්ති කරන්නේ නැහැ. මේකට උත්තරේ 1. හතරවෙනි ප්‍රශ්නේ. පහසදාන් කුමන දශමය සංඛ්‍යාවක් දෙකෙහි අනුපූරක ද්විමය මෙන්න මේ සංඛ්‍යාවට තුල්‍ය වේද? හරි. ඒතර මේක තියෙන්නේ 2's complement වලින්. හරි. 2's complement වලින් නම් 2's complement වල පළවෙනි ඉලක්කම 1 නම් අපි දන්නවා මේක ඍණ සංඛ්‍යාවක්. හරි. පළවෙනි ඉලක්කම බිඳුව නම් ඒක ධන සංඛ්‍යාවක්. එහෙනම් අපි දන්නවා මේක අනිවාර්යයෙන්ම ඍණ සංඛ්‍යාවක් වෙන්න ඕනි කියලා. එතකොට 2's complement 10 පාදයට හරවන හැටිත් මම අනිත් පැත්තට හරවන හැටිත් කියලා දීලා තියෙනවා. ඒක නිසා මම මේක ආයෙ කියලා දෙන්න යන්නේ නැහැ මෙතන. ඇත්තටම කියනවා නම් මේ තියෙන්නේ ඍණ 58. හරි. මේ තියෙන ඍණ 58 ඔයගොල්ලන්ට පුළුවන් කන්වර්ට් කරලා බලන්න හරිද කියලා. ඒතකොට ඍණ 58 ඔයගොල්ලෝ දෙකේ පාදේ එහෙම නැත්නම් 2's complement වලින් හැරෙවුවොත් ඔයගොල්ලන්ට මේ උත්තරේ එන්න ඕනේ. හරි. ඒතකොට හතරවෙනි එකට උත්තරේ 2. හරි. පස්වෙනි එක මේවා ටිකක් වෙලා යන ප්‍රශ්න. පස්වෙනි ප්‍රශ්නේ මේ වගේ පාද දෙකකින් සංඛ්‍යා දෙකක් දීලා එකතු කරන්න හරි අඩු කරන්න හරි ගණිත කර්මයක් දීලා ඒකේ එන උත්තරේ හොයන්න දෙන්නේ. මොකද මේක ඇවිල්ලා time sensitive question එකක්. හරි. මේවා පුළුවන් තරම් ඉක්මනට කරන්න try කරන්න. දැන් ඒකට ඔයගොල්ලෝ උත්තර ටික බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා උත්තර තියෙන්නේ එක්ක 2 පාදෙන් 10 පාදෙන් එහෙම නැත්නම් 16 පාදෙන්. 8 පාදෙන් මුකුත් මෙතන උත්තර නැහැ. ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් නම් මේ 7e 16 පාදෙන් 7e කියන එක 2 පාදයට හරවලා ඒක 10 පාදයට අරගෙන ඊට පස්සේ මේකත් 10 පාදයට අරගෙන කැමති විදිහකට කරන්න පුළුවන්. එකම දේ මේක පුළුවන් තරම් ඉක්මනට විනාඩි 2කට අඩු කාලෙකින් හදාගන්න ඕනේ. හරි. කරන විදිය ප්‍රශ්නයක් නැහැ. නමුත් හරි උත්තරේ ගන්න එකයි ඔයගොල්ලන්ට ප්‍රධානම දේ. එතකොට උත්තරේ 10 පාදෙන් ගත්තොත් ඒක ඔයගොල්ලන්ට 2 පාදයටයි 16 පාදයටයි කන්වර්ට් කරලා බලන්න වෙනවා. මොකද මෙතන 16 පාදේ සහ 2 පාදේ උත්තරත් තියෙන නිසා. මේකට ඇත්තටම හරි උත්තරය ඇවිල්ලා පස්වෙනි එක AB කියන එක. 7e කියන්නේ ඇත්තටම මෙතන ඇවිල්ලා 10 පාදෙන් 171. එතකොට 2 පාදෙන් මේ තියෙන සංඛ්‍යාව ඇවිල්ලා 10 පාදෙන් 45. නෑ 112 7e කියන්නේ. හරි. 7e කියන්නේ 112යි. මේ කියන්නේ 45. ඒත් ඔය දෙක එකතු කරපුවම 171යි.
171 16 පාදයේ ඉක්විවලන්ට් එක AB කියන එක. හරි. එතකොට පස්වෙනි ප්‍රශ්නෙට උත්තරේ 5. right.